හැමෝම සුබ දවසක් කියලා පිළිගන්නවා. ඉතින් මේ අද වීඩියෝ එකකින් ඔයාලට මං කතා කරන්න හදන්නේ මයික්‍රෝ ටාස්ක් කම්ප්ලීට් කරලා මුදල් හොයන්න පුළුවන් තවත් සයිට් එකක්. ඉතින් මේ සයිට් එක ස්ප්‍රවුට් ගිග්ස් එකට වඩා චුට්ටක් ක්වොලිටි අඩු වුණත් ඔයාලට මුදලක් විත්ඩ්‍රෝ කරන්න පුළුවන්. ඉතින් ලයිට් කොයින් කියන කොයින් එකෙන් විත්ඩ්‍රෝ කරන්න පුළුවන්. මං ඒ ටික A to Z ඔයාලට වීඩියෝ ටික කියලා දෙන්නම්. ඉතින් ඔයා තාමත් මගේ චැනල් එකට අලුත් නම් අනිවාර්යෙන් මේ චැනල් එකට සම්බන්ධ වෙලා ඉන්න. මොකද ඔයාලා ඇවිල්ලා බලන්න ඔයාලට 750ක්වත් වියදම් කරන්න නැතුව සුපිරියට මුදල් හොයන්න පුළුවන් සයිට් ගැන රිවිව්ස් කරලා තියෙනවා. හරි. ඒ වගේම ගෲප් එකක් දීලා තියෙනවා. ඉතින් ඒ ටිකටත් ජොයින් වෙලා ඉන්න. මෙතන වීඩියෝ ලිස්ට් එකට ආපුවම ඔයාලා බලා ගන්න පුළුවන් මම වීඩියෝ ටිකේ දීලා තියෙනවා සුපිරිම සයිට් එකක් සුපිරිම මෙතඩ් එකත් එක්ක පැහැදිලිව ෆුල් වීඩියෝ තියරි ටිකක්. හරි. ඒ ටික බලන්න. අද සයිට් එක මෙන්න මේක. හරි. SEO print කියන සයිට් එක. ඇත්තටම මේක රුසියන් සයිට් එකක්. ඉතින් මේ සයිට් එකට රෙජිස්ටර් වෙන්නේ කොහොමද, විත්ඩ්‍රෝ කරන්නේ කොහොමද, වැඩ කරන්නේ කොහොමද, රෙෆරල් ඔය අනම් මෙනම් සේරම ටික මම මේ වීඩියෝ එකෙන් ඔයාලට කතා කරනවා. ඉතින් යන්න කලින් වීඩියෝ එක බලන්න. මෙතන දැනට තියෙනවා ඇඩ්වර්ටයිසර්ස්ලා 54,641ක් ඉන්න සුපිරි වෙබ්සයිට් එකක් කියලා. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් දැනට එක් ලක්ෂ විසිපන්දාහ හත්සිය අසූ අටක් වගේ මෙම්බර්ස්ලා පිරිසක් මේකේ ජොයින් වෙලා වැඩ කරනවා කියලා. ඉතින් මේකේ ඔයාලට බලා ගන්න පුළුවන් මේ ඔන්ලයින් 75 දෙනෙක් දැනටත් මේකේ ටාස්ක් කරන්න සම්බන්ධ වෙලා ඉන්නවා කියලා. හරි. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් මෙතන SEO print කියන සයිට් එක 2007 ආරම්භ වෙලා 2026 වෙනකන් ඩොමේන් එක යූස් කරගෙන ඇවිල්ලා තියෙන රුසියන් සයිට් එකක්. හරි. ඉතින් මේක සමහර අයගේ පෙන්නන්නේ එක එක ඒ වෙන ලැන්ග්වේජ් වලින්. ඔයාලා මෙන්න මෙහෙම වුණොත් මෙතන ඩොට් තුන ක්ලික් කරලා ගිහිල්ලා මෙතන ට්‍රාන්ස්ලේට් වලින් ඔයාලා මේ ඩිරෙක්ට් ලැන්ග්වේජ් වලින් තියෙන එක ඉංග්‍රීසි කියන එක දාගන්න. හරි. සමහර අයට මේක රුසියන් කන්වර්ට් වෙලා පෙන්නන්නේ. හරි. දැන් රෙජිස්ටර් වෙමු. මෙතන create an account කියන එක උඩ ක්ලික් කරන්න. මෙතන ඔයාගේ නම දෙන්න. හරි. මෙතන ඔයාගේ නම දෙන්න. ඊට පස්සේ වැලිඩ් ඊමේල් ගැන ඔයාලා පාවිච්චි කරන ඊමේල් ඇඩ්‍රස් එක මෙතනට දෙන්න. ඊට පස්සේ මෙතන ටික් එක දාන්න. ඊට පස්සේ මෙතන කියනවා කරන්න ඕන වෙරිෆිකේෂන් එක මොකද්ද? දැන් නම් select images with dogs කියලා. මෙන්න මේ dog කියනවා එක තමයි ක්ලික් කරන්න තියෙන එක කියලා කන්ටිනියු කරන්න. ඊට පස්සේ ඔයාලට ඊමේල් එකක් එනවා ස්පෑම් එකට හෝ ඉන්බොක්ස් එකට මෙන්න මේ වගේ. ඒකේ තියෙනවා යාළුවනේ ඔයාලගේ ඊමේල් එක සහ පාස්වර්ඩ් එක මේකට ලොගින් වෙන. හරිද? අන්න ඒ ඊමේල් එකයි පාස්වර්ඩ් එකයි යූස් කරලා ඔයාලට මෙන්න මේ ලොගින් කියන අයිකන් එක ක්ලික් කරලා මෙතෙන්ට ඊමේල් එක දාලා මෙතෙන්ට පාස්වර්ඩ් එක දාලා ඔයාලට වෙරිෆිකේෂන් එක කම්ප්ලීට් කරලා ලොග් වෙන්න හැකියාව තියෙනවා. ඉතින් ඔන්න මම සයිට් එකට ලොගින් වුණාපුවම ඩෑෂ්බෝඩ් එක ළමයි මේ විදිහට පෙන්නනවා. හරි. ඉතින් අනිවාර්යෙන් මේක හරියට බලා ගන්න කරන්න කොහොමද කියලා මෙන්න මෙතන තියෙනවා new top up and withdrawal method for users from Russia. Russian අයට අලුතෙන් මෙතඩ් එකක් ඇඩ් කරලා තියෙනවා top up කරන්න withdraw කරන්න. හරි. withdraw bank card වලට මෙන්න මේ විදිහට යන්නේ. ඉතින් ඔයාලා බැංක් කාඩ් වලට withdraw කරන්න යන්න අවශ්‍යතාවයක් නෑ. මේ ඔයාලට වෙනම withdraw කරන්න Litecoin කියලා ඔප්ෂන් එකක් තියෙනවා. හොඳයි. හරි. වැඩ පටන් ගමු එහෙනම් අපි කරන්නේ කොහොමද කියලා. මුලින්ම ඔයා එන්න ඕනේ මෙතන ඉන්කම් කියන ඔප්ෂන් එකට ඇකවුන්ට් එක ක්‍රියේට් කරපුවාම දැන් ඇවිල්ලා මෙතන country in your profile කියන එක ස්පෙසිෆයි කරන්න ඕනේ. හරි. මෙතන where are you now කියලා තියෙනවා. මේක උඩ ක්ලික් කරන්න. මේක උඩ ක්ලික් කරලා ඔයා ශ්‍රී ලංකා කියන එක මෙතනට ඇඩ් කරගන්න ඕනේ. මම මෙතනින් පල්ලෙහාට යනවා. ඔන්න මම පල්ලෙහාට ගිහිල්ලා ශ්‍රී ලංකා කියන එක ඇඩ් කරගන්නවා. දැන් ඔයාලට බලා ගන්න පුළුවන් ඉන්කම් කියන එක උඩ ටයිප් කරපුවාම ක්ලික් කරපුවාම මෙන්න මේ වගේ ඔයාලට ශ්‍රී ලංකා කන්ට්‍රි එකට පෙන්නන ටාස්ක් ටිකක් පෙන්නනවා. ටාස්ක් 446ක් තියෙනවා. 45යි ඩොලර් එක්දාස් නෑ දාසයදාස් නමසිය දහනමයක් තියෙනවා. එතකොට මේ හැමදේම අපිට කරන්න පුළුවන් කියලා මං කියන්නේ මේකේ කරන්න පුළුවන් ඒවා විතරයි කරන්න ඕනේ. හරිද? ඉතින් දැන් මම මේ වගේ නැවත ගිහිල්ලා ට්‍රාන්ස්ලේට් පාරක් දාගන්නවා ඉංග්‍රීසි වලට. මං ඔයාලට කරලා පෙන්නන්න. ඔයාලා පුළුවන් දෙයක් විතරක් මේකේ කරන්න. සයිට් එක සාමාන්‍යයෙන් අතට හුරු වෙනකන් එකපාර කරන්න යන්න එපා. සාමාන්‍යයෙන් පේමන්ට් අවුලක් නෑ, නෝමලි කරගෙන යනවා. මං මෙහෙම යනවා. මෙතන තියෙනවා subscribe to Telegram channel කියලා එකක්. හරිද? ඊට පස්සේ simple registration තියෙනවා, subscribe VB groups තියෙනවා. හරිද? මේ විදිහට සීන් එකක් තියෙනවා. ඉතින් මේ වගේ subscribe to YouTube channel කියලා එකකුත් තියෙනවා. මම මේක උඩ ක්ලික් කරනවා. ටාස්ක් එකක් කරන්නේ කොහොමද කියලා මං කියලා දෙන්නම්. ඉතින් අපි දැන් ටාස්ක් එකක් කරලා බලමු මේ සයිට් එකේ නෝමල් ටාස්ක් එකක්. අපි YouTube එකක් කරලා බලමුකෝ. මේකේ තියෙන මෙන්න මේ විදිහට YouTube task එකක්. මම මේක ඕපන් කරනවා. මේක ඕපන් කරපුවාම නැවත මගේ පේජ් එකේ ලෝඩ් වෙන්නේ මේ රුසියන් අකුරු වලින්. මං ඉංග්‍රීසි වලට දාගන්නවා. එතකොට ඔයාලට බලා ගන්න පුළුවන් පේ කරලා තියෙන 864 දෙනෙකුට රිජෙක්ට් කරලා තියෙනවා එක්කෙනෙක්ගේ රෑන්කින් එකක් විදිහට මෙන්න මෙතන තා රිවිව්ස් මෙතන බලා ගන්න පුළුවන්. පොසිෂන්ස් 250ක් තියෙනවා මේ දාලා දැනට තියෙන එකේ. ටාස්ක් එක කරන්න පුළුවන් ඔයාලට පැයක් දෙනවා. ඊට පස්සේ maximum period of checking a report දවස් 3ක් ඇතුළත එයා චෙක් කරනවා කියලා තියෙනවා. ඊට පස්සේ ටාස්ක් ඩිස්ක්‍රිප්ෂන් එක දාලා තියෙනවා. Follow the link Telegram channel මෙන්න මේක මං ක්ලික් කරලා යන්න ඕනේ. This Telegram channel will contain a link to channel. Follow the link in Telegram and subscribe to the YouTube channel. It's just a subscription, no need to watch in anything. අවශ්‍ය වෙන මොනවත් බලන්න ඕනේ නෑ, මේක subscribe කරන්න තියෙන එකක් විතරයි. චැනල් එක Telegram එක ඒ චැනල් එක subscribe කරන්න කියලා කියන්නේ. හරි. ඉතින් ඔන්න ඔයාට ටාස්ක් එක කරන්න පැයක කාලයක් දීලා තියෙනවා. හරි. එහෙනම් වැඩ පටන් ගන්න කලින් start execution කියන ඔප්ෂන් එක උඩ ක්ලික් කරන්න ඕනේ. දැන් ඔයාට ඔන්න ටාස්ක් එක සබ්මිට් කරන ඔප්ෂන් එක ඇවිල්ලා තියෙනවා වැඩේ කරලා. හරි. Follow the link the Telegram channel කියලා තියෙනවා. මේක උඩ ක්ලික් කරනවා. ක්ලික් කරපුවාම Telegram channel එක ඕපන් වෙනවා ළමයි. මේකට ඇවිදිලා මේකට ජොයින් වෙලා මෙන්න මෙතනින් ඇවිල්ලා YouTube channel එකට ජොයින් වෙන්න කියලා තියෙන්නේ. වීඩියෝ බලන්න අවශ්‍ය නෑ කියලා තමා එයා කියන්නේ. ඉතින් ඒකත් අපි සබ්ස්ක්‍රයිබ් කරමු. දැන් ප්‍රූෆ් සබ්මිට් කරමු. ප්‍රූෆ් සබ්මිට් කරනකොට මෙතන ඉල්ලන්නේ link to your YouTube profile කියලා. මේක සබ්ස්ක්‍රයිබ් කරලා මෙතන YouTube profile එකේ ඔයාගේ දෙන්න YouTube link එක. මම මේ වගේ link එක ගන්නවා. link එක අරගෙන පළවෙනි එකට මෙතන දානවා YouTube link කියලා පැහැදිලිව දානවා. ඒක එච්චර දෙයක් නෑ, ලේසි. ඊට පස්සේ screenshot of a YouTube channel subscription. හරිම ලේසි. එයාගේ channel එක subscribe කරා කියලා දෙන්න ඕනේ ස්ක්‍රීන්ෂොට් එකක්. මේ විදිහට මේ channel එක ගත්තා, වීඩියෝ බලන්න අවශ්‍ය නෑ කියලානේ තිබ්බේ. මේ විදිහට ගියා, ස්ක්‍රීන්ෂොට් එක ගත්තා, ප්‍රූෆ් එක සබ්මිට් කරා. ඊට පස්සේ ප්‍රූෆ් සබ්මිට් කරනකොට දැන් ඔයාලට මේ ටාස්ක් එක කරගන්න බැහැයි කියලා හිතෙනවා නම් රිවිව්ස් ටාස්ක් එක්සිකියුෂන් කියන එකෙන් ක්ලෝස් කරලා අයින් වෙලා බැක් වෙන්න පුළුවන්. සෙන්ඩ් රිපෝට් කියන එකෙන් ඔයාට පුළුවන් දැන් ඔයා කරපු එක හරි නම් ඔයාට මේක සෙන්ඩ් රිපෝට් දීලා ඒගොල්ලන්ට රිවිව් කරන්න යවන්න. එතකොට සෙන්ඩ් රිපෝට් දුන්නාම I want to change the report reviews task කියලා එකක් එනවා. මෙතන I want to කියන එක දීලා මේක දෙන්න පුළුවන්. එතකොට ඔයාලට බලන්න පුළුවන් thank you, your report has been accepted, now we are left to wait until the employee check-in it. ඒ කියන්නේ ඔයා දාපු එක සබ්මිට් කරා, මේ දැන් තියෙන්නේ එම්ප්ලොයර්ස්ලා මේක චෙක් කරලා පේ කරන්න, චුට්ටක් ඒකට ඉවසලා ඉන්න කියලා තමා එතන මැසේජ් එකක් වැටෙන්නේ. දැන් pending verification කියන එකට ගියාපුවම ඔයා කරපු ටාස්ක් එක මෙන්න මෙතන under review option එකේ පෙන්නනවා. දැන් ඔයාලට බලා ගන්න පුළුවන් ඩොලර් බිංදුව දශම බිංදුවයි දෙකක පේමන්ට් එකක් ඔයාට ඒකට හම්බ වෙනවා. ඉතින් ඔය විදිහට ටාස්ක් කම්ප්ලීට් කරලා බලන්න හිමීට පුළුවන් වෙනකන්, ඔයාට මොකද සයිට් එක තාම අලුත් නම් ටිකක් හුරු වෙන්න වෙලාව යනවනේ. ඒක හින්දා ඒ ටික බලන්න. ඊට පස්සේ මම යනවා මෙතන ප්‍රොමෝෂන් කියලා ඔප්ෂන් එකක් තියෙන ළමයි. මේ ප්‍රොමෝෂන් කියන ඔප්ෂන් එකේ ටාස්ක් දාන්න පුළුවන් ප්‍රොමෝෂන්ස් වලට. ඒක මං ඉස්සරහට කතා කරන්න මේ වීඩියෝ එක දික් වෙන නිසා. ෆීඩ් කියලා ඔප්ෂන් එකක් තියෙනවා. මේක නම් ලොකු දෙයක් නෑ. ඔයාලගේ මොනවා හරි බ්ලොග් එකක් සබ්ස්ක්‍රිප්ෂන් ආවොත් තමයි මෙතන පෙන්නන්නේ. ඒව එච්චර හිතන්න එපා. ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් account data කියන එකට යටින් payment details කියලා ඔප්ෂන් එකක් තියෙනවා. මේ payment details කියන එකට එන්න ඕනේ. Payment details වලට ඇවිල්ලා add payment details යන්න ඕනේ. Add payment details ගියාම ඔයාලට බලා ගන්න පුළුවන් to withdraw money to Litecoin you need worker status or higher. ඔයා ස්ටේටස් එකේ හෝ higher කියන ලෙවල් එකේ ඉන්න ඕනේ withdraw කරන්න. ඉතින් ටාස්ක් එක හොඳට හරියට කරගෙන ගියොත් ඉතින් ඒ ලෙවල් එකේ තමයි ඉන්නේ, කිසි ප්‍රශ්නයක් නෑ. නොදන්න ටාස්ක් කරන්න එපා, හරියටම කරන්න ඔයාලා. ඉතින් ඔච්චරයි මෙතන කතා කරන්න තියෙන. අවසානයේ රෙෆරල් ලින්ක් එක ගැන මං ඔයාලට මෙන්ෂන් කරනවා. රෙෆරල් ලින්ක් එකේ තියෙන ඔයාලට, බැනර් ආටිකල් ටිකක්, රෙෆරල් ලින්ක් එකක් එහෙම QR code එකක් එක්ක ඒක ෂෙයා කරලා යාළුවොත් එක්ක සම්බන්ධ වෙලා වැඩ කරන්න ඔප්ෂන් එකක් තමයි එතන තියෙන්නේ. ඉතින් මේකේ දාලා නම් නැහැ මේ. රෙෆරල් කෙනෙක්ට කීයක් ගෙවනවද, එයාගේ කමිෂන් එකක් කොහොමද එන්නේ කියලා. ඒක ඉතින් කොහොම වෙයිද කියලා දන්නේ නෑ. මම මේක පාවිච්චි කරලා නෑ. ඔන්න මං කරන විදිය කියලා දුන්නා. ඉතින් මේකේ හිමීට වැඩ ටික කරගෙන යන්න. මිනිමම් විත්ඩ්‍රෝවල් එක ඩොලර් 3ක් වෙන්න ඇති මං හිතන්නේ, මං දැක්ක විදියට මේකේ තිබුණේ කලින්. ඉතින් මේකේ විත්ඩ්‍රෝවල් ඔප්ෂන් එක ගැන මං ඔයාලට පොඩ්ඩක් මෙන්ෂන් කරන්නම්. මේ my balance කියන ඔප්ෂන් එක උඩ ක්ලික් කරන්න. එතකොට විත්ඩ්‍රෝවල් ඔප්ෂන් එක ඔයාලට ඩිස්ප්ලේ වෙනවා. එතකොට විත්ඩ්‍රෝ ඔප්ෂන් එකේ ඔයාලට බලා ගන්න පුළුවන් කරන්සි කිහිපයකින් ඔයාලට එක්ස්චේන්ජ් කිහිපයක කරන්සි විදියට විත්ඩ්‍රෝ කරන්න පුළුවන්. මෙතන මං ඔයාලට රෙකමන්ඩ් කරනවා ලයිට් කොයින් කියන එක LTC වලින් ගන්නවා නම් ඔයාලට කමිෂන්ස් විත්ඩ්‍රෝ කරන්න පුළුවන් ඩොලර් 1.20කින් සහ ඔයාගේ විත්ඩ්‍රෝවල් එක ඩොලර් 3කින් කන්ෆර්ම් කරගන්න පුළුවන්. ඊට පස්සේ TRX, Tether, BSC network වලින්, Polygon network වලින්, Ethereum ඔය විදියට ඒ වගේත් විත්ඩ්‍රෝවල් මේ විදියට දාන්න පුළුවන්. මේ රෙෆරල් කමිෂන් තමයි මේ විදියට විත්ඩ්‍රෝ කරන්න පුළුවන්. මේ ඇකවුන්ට් එකේ සල්ලි තමයි මේ විදියට විත්ඩ්‍රෝ කරන්න පුළුවන්. ඉතින් පේමන්ට් ඩීටේල්ස් වලට මම නැවත වාරයක් මතක් කරන්නේ. මේ පේමන්ට් ඩීටේල්ස් දාලා ඉවර වෙලා ඔයා ඇඩ් කරන්න ගියාම පස්සේ ඊමේල් එකට වෙරිෆිකේෂන් එකක් එක්ක ඔයාට ඇඩ්‍රස් එක වෙරිෆයි කරන්න එනවා. ඉතින් ඒ ටිකක් දීලා විත්ඩ්‍රෝවල් එකක් දාගන්න තමයි තියෙන්නේ. එහෙනම් තව වීඩියෝ එකකින් හම්බෙමු. හැමෝටම සුබ දවසක්. ජය වේවා. මේ වගේ වීඩියෝස් බලන්න දිගටම අපේ channel එකට එකතු වෙලා ඉන්න කියලා මතක් කරනවා.